Baru ni ujar kata orang itu bni. Api garu jadah nanti tu bagi raja sir kata baru itu. Api awal turak saban dulu. Biar ada keruwa. Namun ti api nakit lagi ya. Api nakit lagi. Atau macam mana? Api sahaya oge awasnya. Anduk ini di dia itu, wipakshe menteri baru itu, wipakshe itu, ektra vidya gawuran itu salah kibat tiennu. Dalamnya apa yang bimbang dengan arah budal lain keru. Ini kawda kah sidde belanda, dengan mami parlimen itu awal tispa kini mah, wipakshe menteri itu hebat dia mampu. Namun biasa dia mampu ne, anduk pakai hari itu rada dulu. Ini betulnya dia mampu. Api itu sama kami virus tawa tiba. Ikan apa hari tuh? Api ini balapatre gatte. Ini adal taran Pradesh ini pita. Maliga wata sa awat Pradesh itu tapi taran kalau tiba. Api virus tawa biapa hari tiba daripada balba wata. Ini Victoria Park Bihar pada Vidyalaya taran Pradesh ini pita. Namun parah dulu. Itu api dia parah dia illa. Meten dia illa, pes ayok illa, dia lanjut ada. Api saya ke dulu, tapi dia gambar dia ni beri. Madinah tiada ni muka tu beri. Hamba dia hamba illa parah ni entpi, utar ini kata keruat, meten ini kata keruat, tapi saya ayok illa. Mereka tu saya ayok ganjil pakcik. Bahar di la, idasa jit pemer dasa mat pea, tetib, ini kadulu gas ready la. Itu bagai syaridi itu hari, itu bagai jiwite hari kerana tapa ekatib be bandek ek beri tiada kerbe, hari itu beri tiba, ekatiada video ek beri tiba, itu bagai target kalle beri tiba, wasra awat, itu bagai depa bulte ke badu la. Tak anggal kiri pihak utk dia orang itu bateri kebadi lo. Jiwi itu dah hani kerana beri dibe. Ini meiva ke beri kerana kotak. Apa ni kisah setempat sahaya ke ada ni be. Dah rani beri kerana sih betul ba. Apa itu ke ini kotak meiva ke beri kerana. Itu ba. Loka prajatantavadi sangme sababati. Namun, ada kiamat tiada orang. Asyiknya aja, panitia aja sebaya angkila. Dan panitia angin ayat pula balian dekat apa asyikkan. Panitia angin ayat pula balian dekat. Mee balai berde. Balai mana perundulah di sini begol lagi. Apitnya ke inno kita, loka prajatan dewan di sana biasa bapa di. Bela orang mati orang tiada nu hamba dia busa kerua. Namun bukan dengan pelat pelat mati orang kalender ma. Usaha yang kita tiada kita usaha yang kita buat dahulu. Usaha yang kita buat dahulu. Sali dulu ni. Itu pasti ini nado ti itu tu ni wisakara baru, parlimen itu lagi ni, anu yang menteri baru ek, warap prasada komite lagi ni, yoje dah bagi dia, adikar dia melakaran. Ini batera dah agak ni, mitu bagai kriya kelapa. Awe parlimen itu sakti mat kerana kira, namun sidde berani hamba dia apa parlimen itu dulu lagi. Ani manusia, ada adik badu bar, Lanka awe badu bar ke hati lihat tiada, rasa awal nanti apa yang daru antat, tin number kan kira tiada, me hati ni muka dana dekat ni ujuk kata rakyat tu beri. Mereka hanya anggap badak.
හැම පුරවැසියෙක්ම ඇගබද්දක් ගන්න තමයි හදන්නේ. මම මුතුමාට කියන්න ඕන බ්‍රිතාන්‍ය පාලකීන් උඩට අල්ලගත්තයින් පස්සේ උඩට ජද්දාවට කිව්වා එයාගේ වියාකෘතිය ඇවිල්ලා වැඩ කරන්න කියලා. එයා බෑ කිව්වා. මොකද්ද කෙරුවේ? බදු වර්ග ගණනාවක් හඳුන්වා දුන්න. මම ඔබතුමාට කියන්න මම රිසර්ච් එකෙන් සටහනක් ගත්තා. ටොරින්ටන් ආණ්ඩුකාරයවර ඇඟබද්ද බලුබද්ද බල්ලට්ටත් බදු ගැහුවා. පාරබද්ද ඔරුබද්ද තුවක්කු බද්ද මේ වගේ බදු පටවල ජනතාව විශාල පීඩනයකට පත් කෙරුවා. 48 කැරල්ලාව ඒක නිසා අපි ඉන්නේ දැන් කැරල්ලක අභියස. එදා අරගලේ ආපු වෙලාවේ රළි වික්‍රමසිංහ මැතිතුමා මේ පැත්තේ වාඩි වෙලා හිටියේ. එදා අරලියගහ මන්දිරේ කැරල්ලට පහර දෙනකොට මේ පැත්තේ වාඩි වෙලා හිටියේ එතුමා. ඒක හෙලා දැක්කා. හෙලා දැක්ක විතරක් නෙමෙයි රුවන් විජේවර්ධන මහත්තයා පත් කෙරුවා අරගලකාරීන් බලා ගන්න කියලා. අද මොකද්ද කරන්නේ? අද සාමකාමී විරෝධතා ව්‍යාපාරයකට පහර දීලා කඳුළු ඇස් ගැව්වා. අපිටත් වැදුණා. ඉතින් මෙහෙම කරලා අපේ සහයෝගය ඉල්ලන ලැජ්ජ නැද්ද? ලැජ්ජ නැද්ද? අපි නිවටේද? අපිට පහර දීලා අපේ සහයෝගය ඉල්ලන්නේ? අපි එහෙම නිවටේ වෙන්න සූදානම් නැහැ. අපි ජනතාවත් එක්ක ඉදිරියේදී අවශ්‍ය පීවර ගන්නවා. දැන් ඔක්කොම හරිනම් මැතිවර තියන්නකෝ. පළාත් පාලන මැතිවර තියන්නකෝ. ඇයි පළාත් පාලන මැතිවර තියන්නේ නැත්තේ? පළාත් පාලන ආයතන විනාශ කෙරුවා. 8000 අසරණ තත්ත්වයකට පත් කෙරුවා. පළාත් පාලන ආයතනය අද දූෂණ වලින් පිරිච්ච ස්ථානයක් වෙලා. මං කනගාටු වෙන අගමැතිතුමා මෙතන නොසිතීම ගැන අවුරුදු 2012 ඉඳලා මේ පළාත් පාලන බැතිවරණ ක්‍රමය හදපු අගමැතිවරයා මැතිවරණ කල් දාලා නියරව ඉන්නවා. අනිත් නිසා ජනාධිපතිවරණ එන්නේ ඔක්තෝබර් මාසේ. ඊට කලින් පළාත් පාලන මැතිවරණ තියෙන්නකෝ. ඔක්කොම හරිනම් ගංගලට යන්න බෑ. ආණ්ඩුවට යන්න බෑ. යන්න ඒකනේ ඡන්ද තියෙන්නේ නැත්තේ. එහෙනම් ඡන්ද තියෙන්නකෝ. පළාත් පාලන ඡන්ද ලොකු ඡන්ද ඕනේ. අපිට ඕන පොඩි ඡන්ද. නමුත් එහෙම තියන්න ශක්තියක් නැහැ. අනිත් එක ගරු නියෝජ්‍ය කතාරාජිතවරි. දැන් මෙතන උජාරුවට කතා කරනනේ ආර්ථිකය ගැන. ඔබතුමා දන්නවද? එතුමා ජනාධිපති ධූරේ බාරගත්තයි පස්සේ එක සතයක් නැගේවල් නැහැ. අපේ සීමලා පිටි මෙතුමා ඉන්නේ කොහොඳයි? එක සතයක් නැගේවල් නැහැ. අදට ගෙවන්න අද අපි අදට කරන් හැදුවොත් ගෙවන්න ඕන බිලියන 20ක් නැහැ. 20 බිලියන් අදට බැලුවොත්. දැන් එතුමා ඊයේ කිව්වා 4.4ක් දැන් තියෙනවා කියලා. ඒක ලොකු දෙයක්. ගෙවන්න තියෙන බිලියන 20ක් ඇමරිකන් ඩොලර්ස්. එතකොට මේ 4.4 යුවාන් 1.5 අඩු කෙරුවාම තියෙන 2.9යි. ඒ 2.9 තපසල්ලි නෙවෙයි ගරු නියෝජ්‍ය කතා නායකතුමනි. අපේ සල්ලි නෙවෙයි. ඒ භාණ්ඩාගාර බිල්පත්වල ආයෝජකයන් ආයෝජනය කරම මුදල් අපේ මුදල් කියලා එතන මං හිතන්නේ ඕනම් බිලියනක් ඇති.
ඉතින් මේකයි තත්ත්වේ. එතකොට කිව්වා පෝලිං අඩු වෙලා කිව්වා. ඒක ඇත්ත. මොකද පරිභෝජනයේ 40% අඩු වෙලා ඉන්ධන ගත්තත් අත්‍යවශ්‍ය බාල ගත්තත් එළවලු ගත්තත් පරිභෝජනයේ 40% අඩු වෙලා 40% අඩු වුණාම පෝලිං නැති වෙන්නේ නැද්ද? පෝලිං නේද? මිනිසුන්ට සල්ලි නැහැ. එක වේලයි දෙවේලයි කන්නේ. කරුමන්තවන්ත මිනිත්තු දෙකක් කාලේ. නෑ මං ගන්නවා බට අපේ නායකතුමා කිව්වා එතුමාගේ වෙලා ගන්න කියලා. අන්න එම නිසා මොකද්ද? දාලා තියෙනවා. ඒක ඔයාට අදාල නෑනේ. ඔයා කතරගෙද? දැන් ගරු ජනාධිපතිතුමාගේ කතාවේ ගරු නිවිච්ච කතා දානෙක් තුනි ජනාධිපතිවරණය ගැන වචනයක්වත් තියෙනවද මේ කතාවේ? ජනාධිපතිවරණය තියෙන අවුරුද්ද එක වචනයක් තියෙනවද? ජනාධිපතිවරණය ගැන වචනයක්වත් තියෙනවද? ප්‍රජාතන්ත්‍රවාදය ගැන වචනයක් තියෙනවද? වචනයක්වත් නැහැ. මේ හදන්නේ සිවිල් සමාජයේ බලලත් අල්ලගෙන. මේක ඇත්ත. සිවිල් සමාජයේ බලලත් අල්ලගෙන ජනාධිපතිවරණය කල් දාන්න උත්සාහයක් තියෙනවා. මම ඔබතුමාට කියන්න ඕන වංගෝ, මම පාර්ලිමේන්තුවටත් කියන්න ඕන, මේක සැලැස්ම තමයි සිවිල් සමාජයේ බලලත් අල්ලගෙන කොහොම හරි ජනාධිපතිවරණය කල් දා විධායක ජනාධිපති ක්‍රමය අවශ්‍ය කරන යෝජනාවක් ගේන්න ප්ලෑන් කරනවා. එතකොට ඊට පස්සේ කියනවා, එතකොට කියනවා මේ විධායක ජනාධිපති ක්‍රමය අවශ්‍ය කරන්න අලුත් ව්‍යවස්ථාවක් හදන්න ඕන. ඒකට අවුරුද්දක් අපිට ඕන. එම නිසා මේ ජනාධිපතිවරණය අවුරුද්දකින් කල් දාන්න කියලා උත්සාහයක් තියෙනවා. සිවිල් සමාජය බලලත් ඉන්නවනේ. මැරි නින්නේ නැගිටලා හිටපු හැටි සමහර අය. හරි, උත්සාහයක් තියෙනවා. ඒක දැන් සමාජයේ කතා වෙනවා. මොකද මම ඔබතුමාට කියන්න බලන්න, ගිය සතියේ මැතිවරණ කොමසාරිස්ව සම්මුඛ සාකච්ඡාවක් තිබ්බා. එතුමාගෙන් ඇහුවා එක්තරා තරුණෙක්, ඒ ඉන්දියුකට තරුණ, දැන් පළාත් පාලන මැතිවරණය තියන්න ගියාම සල්ලි නෑ කිව්වා. මොකද්ද කොමිෂම කෙරුවේ? කිසිම දෙයක් නෑ. ජනාධිපතිවරණය තියන්න යනකොට සල්ලි නෑ කිව්වොත් මොකද්ද ඉලෙක්ෂන් කමිෂන් එක කරන්න කියලා? එතුමාට උත්තර නෑ. ගොතකකා හිටියේ බලන්න ඉන්ටිව් එක ඔබතුමා. ඉතින් අපි කියන්නේ පළාත් පාලන මැතිවරණය කල් දැම්මා. ජනතාවට මුහුණ දෙන්න බයයි. ඉදිරි මැතිවරණ ගැන අපි ඒකාබද්ධ විපක්ෂයේ සංවිධානය වෙලා මොන ප්‍රශ්නාවත් අපි මේ මැතිවරණ ලබා ගන්න කටයුතු කරනවා කියන එක මේ අවස්ථාවේ මතක් කරන්න ඕන. දැන් ඔය